සාදරයෙන් පිළිගන්නවා ඔයාලව ඔයාලා මේ වෙලා ඉන්නේ ඩිල්ලොන් ටෙක් ලැබ් YouTube channel එකත් එක්ක. 2024 A level විභාගයට මුහුණ දුන්න දරුවන්ට අධ්‍යාපන දෙපාර්තමේන්තුව විසින් අවස්ථාවක් ලබා දුන්නා ඔයාලගේ ප්‍රතිඵල නැවත සමීක්ෂණයක් එහෙම නැත්නම් රීකරෙක්ෂන් ඇප්ලයි කරන්න මැයි මාසේ දෙවෙනිදා සිට මැයි මාසේ 16 වෙනිදා දක්වා. ඉතින් ඒ අවස්ථාවත් මගහැරුණු දරුවෙක්ට දැන් ඔන්න අවස්ථාවක් තියෙනවා මැයි 28 වෙනිදා සිට මැයි 30 දක්වා කාලය ඇතුළත ඔයාට නැවත රීකරෙක්ෂන් දාන්න අවස්ථාවක් ලබා දීලා තියෙනවා. ඉතින් අර අවස්ථාව මගහැරුණු දරුවෙක්ට ඔන්න දැන් චාන්ස් එක තියෙනවා ඔයාට ඇප්ලයි කරන්න. ඉතින් මේ අවස්ථාව මිස් කරගන්න එපා. මේක තමයි ඔයාට ලැබෙන අවසානම අවස්ථාව. ඉතින් ඔයාලා මේ විදිහ දන්නවා ඔයාට රීකරෙක්ෂන් දාන්න මෙන්න මේ සයිට් එකට යන්න ඕනේ onlineexams.gov.lk කියන මෙන්න මේ ස්ක්‍රීන් එකේ දිස්වෙන සයිට් එකට ඔයා යන්න ඕනේ. ගිහලා ඔයාගේ පර්සනල් ඇකවුන්ට් ලොගින් කියන එක යටතේ තියෙන NIC එක දීලා ඔයා රෙජිස්ටර් වෙන්න ඕනේ. මුලින්ම ඔයා ලොගින් පාර්ට් එකට කලින් රෙජිස්ටර් වෙන්න ඕනේ. අපි මීට කලින් ඒ වගේ වීඩියෝ එකක් කරලා තියෙනවා. හරි. එහෙමනම් මේ ලැබිච්ච අවස්ථාව උපරිමයටම ඔයා ප්‍රයෝජනයට ගන්න. එහෙනම් good luck ළමයි. සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. වීඩියෝ එක යාළුවන්ට ෂෙයා කරන්න. ඔයාගේ අදහස කමෙන්ට් කරගෙන යන්න.